2025 මිනවඟුර කලබ් ක්‍රීඩා තරඟාවලියේ 12න් පහළ මීටර් 60 බාලිකා ධාවන සහුවෙන් අක් පාසලේ 6 වන ශ්‍රේණිය ඉගෙනුම ලබන නවෝදයා පුන්සඳි මිනවඟුර අධ්‍යාපන කලාපයෙන්ම පළමු ස්ථානය ලබාගෙන ඇත. එම පුවත නැවතත් 2025 මිනවඟුර කලබ් ක්‍රීඩා තරඟාවලියේ 12න් පහළ මීටර් 60 බාලිකා ධාවන සහුවෙන් අක් පාසලේ 6 වන ශ්‍රේණිය ඉගෙනුම ලබන නවෝදයා පුන්සඳි මිනවඟුර අධ්‍යාපන කලාපයෙන්ම පළමු ස්ථානය ලබාගෙන ඇත. නවෝදයා පුන්සඳි ඔබට විදුහල්පතිතුමා ප්‍රදාන අප පාසලේ විදු මාධ්‍ය අංශයේ උණුසුම් සුබ පැතුම් පිරිනමමි..